විසිවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ සම්බන්ධයෙන් කැබිනට් අනුමැතිය ලබා ගැනීමේ අරමුණින් අද පසරුවේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් රැස්වීමක් පැවැත්වුණා. මෙම රැස්වීමෙන් අනතුරුව අමාත්‍ය අජිත් පී පෙරේරා මහතා පැවසුවේ අග්‍රාමාත්‍යවරයා එහිදී ආසන 225කින් යුත් මැතිවරණ කොට්ටාස 125කින් සමන්විත නව මැතිවරණ ක්‍රමයක් කැබිනට් මණ්ඩලයට යෝජනා කළ බවයි. ඉදිරිපත්ව තිබූ ආසන 255ක් සහිත මැතිවරණ ක්‍රමය ප්‍රතික්ෂේප කරන්නත් ඒ වගේම ආසන 225ක් සහිත මැතිවරණ කොට්ටාෂ 125කින් සමන්විත නව මැතිවරණ ක්‍රමයක් කරු අගමාත්‍ය රනිල් වික්‍රමසිංහ මැතිතුමා යෝජනා කළා. එක්සත් ජාතික පක්ෂයේ විසින් ඉදිරිපත් කරපු එම යෝජනාවට සියලුම පක්ෂ සහකාර ජනාධිපතිතුමාත් එකඟ වුණා. ඒ අනුව යෝජිත මැතිවරණ ක්‍රමයට කේවල ක්‍රමයට තේරීපත් වන ආසන 125ක් තිබෙනවා. ජාතික ලැයිස්තුවෙන් පත්වන මන්ත්‍රී දුර 25ක් තිබෙනවා. ඩිස්ත්‍රික් සමානුපාතික ක්‍රමයක් මත තෝරාපත් කරගන්න ආසන 75ක් තිබෙනවා. මේ ක්‍රමය සහිත නව කෙටුම්පතක් සකස් කළ යුතුයි. ඒ නව කෙටුම්පත සකස් කොට දින 4ක් ඇතුළත ඉදිරිපත් කිරීමට නීති කෙටුම්පත් සම්පාදක අරුණ ශාන්ත සිල්ල මහත්මයා එකඟ වුණා. ඒ අනුව නව කෙටුම්පත සකස් කළ පසු නැවත වරක් අමාත්‍ය මණ්ඩලය විසින් එම කෙටුම්පත සරකා බලනවායි. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාට එරෙහිව ගෙනෙන විශ්වාසභංග යෝජනාව වෙසෙවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ සම්මත කර ගැනීමට බාධාවක් කර නොගත යුතු බව ප්‍රජාතන්ත්‍රවාදී වාමාංශික පෙරමුණේ ලේකම් වාසුදේව නානායක්කාර මහතා පවසනවා. ඔහු සඳහන් කළේ වෙසෙවන සංශෝධනය මගින් ඉදිරිපත් කර ඇති නව මැතිවරණ ක්‍රමයට සියලු දෙනා සහයෝගය ලබා දිය යුතු බවයි. කෙසේ වෙතත් ජාතික නිදහස් පෙරමුණේ නායක විමල් වීරවංශ මහතා ද කොළඹ දීපවති මාධ්‍යමක දී පැවසුවේ ව්‍යවස්ථා සංශෝධනයට පෙර විශ්වාසභංගයේ විවාදයට ගැනීම සඳහා ප්‍රමුඛත්වය ලබා දිය යුතු බවයි. යෝජිත නව මැතිවරණ ක්‍රමය ඇතුළත් 20 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට සහය දැක්වීමේ අරමුණින් වාමාංශික දේශපාලන පක්ෂ අද කොළඹදී ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවා තිබුණා. ඊට ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මාධ්‍ය ප්‍රකාශක ඩිලන් පෙරේරා මහතා ද එක්ව සිටියා. අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය එසේ පවත්වාගෙන යන්නම් 255ක් ආසන ඇති කරන්න ඕන මන්ත්‍රීවරු. ඒකට ලෝභ වෙන්න ඕමනා නැහැ. කවුරු හරි මේ ජනප්‍රිය වීම සඳහා නැ මන්ත්‍රීවරු වැඩි කිරීම අපරාධ වියදමක් අපි ඒකට එකඟ නැහැ කියනවා නම් ඒක හුදෙක්ම ජනප්‍රියවාදී කතාවක් විතරයි. යථාර්ථය අවශ්‍යතාවෙන් නොසලකා ප්‍රජාතන්ත්‍රවාදයේ සැබෑ ප්‍රකාශනයට තිබෙන්නා වූ මාවත අවීර කිරීම. එනිසා මේ තිබෙන්නා වූ අනුපාත මිශ්‍ර කොට්ටාස ක්‍රමයට අපගේ සහයෝගය අපි මුළුමනින්ම දිය යුතුයි. දෙවෙනි කාරණය, අපි විශ්වාස භංග යෝජනාවක් ගෙනලා තියෙනවා. ඒක බාධාවක් කරගන්න ඕනේ නැහැ. 20ට 20ක් ගෙනෙමින් විශ්වාස භංගයක් ගෙනෙමින් අපිට දෙකම එකවර කරන්න පුළුවන් කියලා අපි හිතනවා. මේ පාර්ලිමේන්තුවට ජනතාවගේ වරම තියෙනවා ඊළඟ අවුරුද්දේ අප්‍රේල් වෙනකන් යන්න. හැබැයි පළාත් පාලන ආයතනවල කාලය අවසන් වුණාම ඒ පළාත් පාලන ආයතනවල මැතිවරණ තියන්නේ නැතුව විශේෂ කොමසාරිස්තුම දෙන්න පුළුවන් නම් තව කාලයක් ඉතිරිව තියෙද්දිත් මේ පාර්ලිමේන්තුව තුල 20 වැනි සංශෝධනය වගේ එකක් සම්මත කරගන්න තව මාසයක් එකහමාරක් කාලය ගතතර මොකෝ ඒ කිසි ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මේ පාර්ලිමේන්තුව තුල මේ තියෙන මන්ත්‍රීවරුන්ගේ අනුපාතය හරහා තමයි මම හිතන විදිහට අවසාන අවස්ථාව වෙන්නේ මේ සංශෝධනය සම්මත කරගන්න. මොකද මේ සන්තෝ සම්මතුක් නැත්නම් දිගටම තියෙන මනාප ක්‍රමය තුල කවදාවත් එක පක්ෂයකට 3-2 බලයක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේ වෙලාවේ මේක දිහා පටුවට බලලා මේකත් එක්ක අගමැතිතුමාට ගෙනල්ලා තියෙන විශ්වාස භංගයේ පටලවා කටයුතු කිරීම ඒ තරම් සාධාරණ වන්නේ නැහැ. කෙසේ වෙතත් අද පෙරවරුවේ නාරාහෙනපිට අභයාරාම විහාරස්ථානයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වෙමින් ජාතික නිදහස් පෙරමුණේ නායක විමල් වීරවංශ මහතා පැවසුවේ පාර්ලිමේන්තු හමුවේ විශ්වාසභංග යෝජනාවක් පවතින අවස්ථාවක වෙනත් කටයුතු සඳහා ප්‍රමුඛත්වය ලබා දීම පාර්ලිමේන්තු සම්ප්‍රදායට පටහැනි බවයි. මේ වන විට විශ්වාසභංග යෝජනාවක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා තියෙනවා රටේ අග්‍රාමාත්‍යවරයාට එරෙහිව. ඒ නිසා අපි තා ඕනකමින් ඉල්ලනවා බොරු විකාර කියලා ඒකේ ප්‍රශ්නේ මගහරින්නේ නැතුව විවස්ථාදායක සභාව පත් කරගන්න විශේෂ පාර්ලිමේන්තු දිනයක් ඇඳවන්න පුළුවන්කම තිබ්බනම් අපි කතානායකතුමාගෙන් ඉතාම ඕනකමින් ඉල්ලනවා මේ වෙනුවෙන්ම විශේෂ දිනයක් කැඳවන්න. මොකද මෙහෙම විශ්වාසභංග යෝජනාවක් තියෙනකොට මේක තියාගෙන වෙනත් කටයුතු වලට ප්‍රමුඛත්වය දෙමින් යාම සුදුසු වන්නේ නැහැ. ඒක පාර්ලිමේන්තු සම්ප්‍රදායට පටහැනි. ඒ නිසා මේක විවාදයට ගන්න පුළුවන් නම් පාර්ලිමේන්තුවේ ඡන්දෙන් දිනලා පෙන්වන්න කියන අභියෝගය අපි එක්සත් ජාතික පක්ෂයට කරනවා. 20 වෙන සංශෝධනය අත්‍යවශ්‍ය කටයුත්ත. අපේ විරෝධයේ තියෙන එකට නෙවෙයි. අද මේ ආණ්ඩුව තමන් කරපු කාර්යයන් ගැන ජනතාව ප්‍රසාදයෙන් ඉන්නවා කියලා ආත්ම විශ්වාසයෙන් නම් ඉන්නේ. බය නැතුව මැතිවරණයට යන්න පුළුවන්. වැඩේ හොඳට කරන් යනවා නම් ජනතාව ආපහු මේ ආණ්ඩුවට බලය දීවි. ඒ වගේ මතක තියාගන්න 20 වෙන සංශෝධනය කරන්න 3-2 බලයක් අවශ්‍ය නිසා පාර්ලිමේන්තුවේ ආණ්ඩු පක්ෂයයි විපක්ෂයයි එකතු වෙලයි 20 වෙන සංශෝධනය සම්මත කරගන්න ඕනේ. ඒ නිසා කවුරු ආණ්ඩු කළත් 20 වෙන සංශෝධනය කියන්නේ පාර්ලිමේන්තුව එකට එකතු වෙලා ගන්න තීන්දුවක්. එහෙමනම්
නම් පාර්ලිමේන්තු මැතිවරණයේ පැවැත්වීමත් 20 වන සංශෝධනයත් අතර කිසිම සම්බන්ධයක් නැහැ. ඒ නිසා 20 වන සංශෝධනයට කලින් මේ ආණ්ඩුවට යුතුයකමක් තියනවා පොරොන්දුණු ආකාරයට ජනතාව ඉදිරියට ගිහිල්ලා ජනවරම අරගෙන ඇවිත් 20 වෙනි සංශෝධනය කරමු. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් අද පස්වරුවේ අතරංගුවටගත් දකුණු පළාත් සභා අමාත්‍ය ඩී.වී. උපුල් මහතා අනිතා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරයා නියෝග කළා. හිටපු ජනාධිපතිවරයා යළි බලයට පත් කර පොලිස් මූල්‍ය අපරාධ කොට්ටාශයේ නිලධාරීන්ට එරෙහිව කටයුතු කරන ආකාරය පිළිබඳව සිදුකළ ප්‍රකාශයක් සම්බන්ධයෙන් ප්‍රශ්න කිරීම සඳහා ඔහු අද පෙරවරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවා තිබුණා. දකුණු පළාත් සභා දේවරාමාත්‍ය ඩී.වී. උපුල් මහතා තිස්ස මහරාමේදී පැවති ප්‍රසිද්ධ රැස්වීමකදී පොලිස් මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසේ විවේචනයට ලක් කළේ මේ ආකාරයි. ඔයා අලුතෙන් හදාගන්නු පොලිසියේ ඉන්න පීසී කට්ටගේ ඉඳලා ඩී.ආයි.ටී. දක්වා ලයිස්තුව ගන්න මහින්ද මහත්තයා මේ රටේ අගමැති කරලා ඔය අපේ අය කූඩු වල දාන පොලිස් කාර්යය ගෙනල්ලා ගල් ගහලා මරණකම් බලන් ඉන්නවා අපි. ගල් ගහලා මරණකම් බලන් ඉන්නවා. මෙම ප්‍රකාශය සම්බන්ධයෙන් ප්‍රශ්න කිරීම සඳහා ලද කැඳවීමකට අනුව අද පෙරවරු 9:45ට පමණ ඩී.වී. උපුල් මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත පැමිණියා. පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ පැය 8කට අධික කාලයක් ප්‍රශ්න කිරීමෙන් අනතුරුව ඩී.වී. උපුල් මහතා අත්අඩංගුවට ගත් බවයි. ප්‍රකාශය ලබා ගැනීමෙන් පසුව ඔහු අද දින සවස වැරදි කිහිපයක් සම්බන්ධයෙන් අත්අඩංගුවට ගනු ලැබුවා. අත්අඩංගුවට ගන්නා ලද සැකකරුව අද දිනම කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරයාට ඉදිරිපත් කළා. ඉන් අනතුරුව ඔහු මෙම මාස 10 වන දින දක්වා රක්ෂිත බන්ධනාගාරයට ගත කර තිබෙනවා. 10 වෙනි දිනට වැඩිදුර වාර්තාවක් ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. මෙතර හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා අත්අඩංගුවට ගැනීම වළක්වාලමින් නිකුත් කළ අතුරු තහනම් නියෝගය ශ්‍රේෂ්ඨාධිකරණය අද යළි පැහැදිලි කළා. ඒ මේ සම්බන්ධයෙන් නීතිපතිවරයා ගුණකල මෝසමක් සලකා බලමින් සිය පැහැදිලි කිරීම ප්‍රකාශ කරමින් ශ්‍රේෂ්ඨාධිකරණය සඳහන් කළේ මෙහෙල් ලංකා සමාගම වෙත ගුවන් යානා නිදහස් කිරීම, ගුවන් හමුදාවට MiG-27 වර්ගයේ යානා මිලදී ගැනීම, ලංකා හොස්පිටල්ස්හි කොටස් ගනුදෙනු හා පාවෙන් අවිගබඩාව යන සිද්ධීන්හිදී සිදු වූ බව පැවසන මූල්‍ය වංචා හැර වෙනත් චෝදනාවලට ගෝඨාභය රාජපක්ෂ මහතා අත්අඩංගුවට ගැනීමේ අවකාශය තිබෙන බවයි. කෙසේ වෙතත් පොලිස්පතිවරයාට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට හා පොලිස් මූල්‍ය වංචා විමර්ශන කොට්ටාසයට වෙනත් චෝදනාවකට හෝ හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා අත්අඩංගුවට ගත නොහැකි බව ශ්‍රේෂ්ඨාධිකරණය දැනුම් දුන්නා. මෙතර සිය නිල ට්විටර් ගිණුමේ හිටපු ජනපති පුත් නාමල් රාජපක්ෂ මහතා සඳහන් කර තිබුණේ ප්‍රකාශයක් සටහන් කර ගැනීම සඳහා ලබන 12 වෙනිදා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණෙන ලෙසට තමන්ට කැඳවීමක් ලැබී ඇති බවයි.